Wayamba Denuwanat. මේ මූකලංගම සිරි සුගත ධම්ම සෙනසුනයි. එය තිබෙන්නේ නිකවැරටිය කොට්ඨාසයේ රස්නායකපුර ප්‍රාදේශීය බල ප්‍රදේශයේ කෝංගස්වැලයාගම ග්‍රාම සේවා වසමට අයත් මූකලංගමුව නම් ගම් ප්‍රදේශයේ. එහි භාරකාරත්වය දරනු ලබන්නේ නම කීමට අවසරයි පූජ්‍ය තල්පත්වැවේ පියනන්ද ස්වාමින් වහන්සේ විසින්. ඉතින් මේ සැරසෙන්නේ පින්වත් ඔබට ගෞරවනීය ආරාධනාවක් කිරීමටයි. කොතරම් සුවඳ ලැබෙනා විට බුදු පහසේ. මූකලංගම සිරි සුගත ධම්ම සෙනසුනේ අභිනවයෙන් ඉදිකරන්නට යෙදුණ දර්ශනීය බුද්ධ මන්දිරයේ බුද්ධ ප්‍රතිමා වහන්සේගේ නේත්‍රා තැබීමේ අති දුර්ලභ පුණ්‍ය මහෝත්සවය 2026 ජනවාරි මස 21 වැනි දින පෙරවරු 8:04ට යෙදෙන සුබ මොහොතින් සිදු කිරීමට කටයුතු සූදානම් කර ඇත. මෙම අතිශය දුර්ලභ උතුම් පින්කමට සහභාගි වන ලෙස ඔබ සියලු දෙනාටම ගෞරවයෙන් ආරාධනා කරන්නෙමු. මෙම පින්කම සඳහා දායක වීමට සහ වැඩි විස්තර දැන ගැනීමට පින්වත් ස්වාමීන් වහන්සේ සම්බන්ධ කරගත හැක. 077 897 83 77. මෙම පින්කම සඳහා සහභාගි වීමට ඔබගේ හිතවතුන්ටත් මෙම වීඩියෝව ෂෙයා කරන්න. ගැතියාලේ.